අද මේ වීඩියෝ එක පෙන්නන්නේ අවුරුදු 12ක් විතර පරණ මැෂින් එකක් රිපයර් එකක් ගැන. ඔව් මේ මැෂින් එකට දැන් අවුරුදු මම හිතන්නේ මේ මැෂින් එකට දැන් අවුරුදු 15කට කිට්ටුයි. LG Xperion කියන මොඩල් එක තමයි මේක. ඔව් අද මේ ෆ්‍රී එකේ ඉන්නේ ඉඳන් මේ මැෂින් එක මම පොඩි රිපයර් එකක් දාලා අලුත් වැඩියා කරලා ගන්න යන්නේ. මේ වීඩියෝ මම කරන්නේ අලුතෙන් PC එකක් ඇසෙම්බල් කරන කට්ටියට පොඩ වැදගත් වෙයි කියලා හිතෙන ඉඳන්. සාමාන්‍ය PC එක PC එක motherboard එක අපිට connector wire ටික තමයි හොයාගන්න ටිකක් අමාරු වෙන්නේ. මේකෙන් දැන් power slot එක අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ cooling fan වලට යන wire ටික තමයි බලා ගන්න තියෙන්නේ. ඒ ඔක්කොම මේ සාමාන්‍ය motherboard එක mark කරලා ගහලා mark කරලා තියෙන්නේ. අපිට ගත්ත හැටි මොකද මේ පොඩ්ඩ අර හොල්මන් වෙනවා මේ wire ටික හොයාගන්න බැරි වෙයි කියලා mark කරලා තියෙන්නේ. ඒකෙන් ඉතින් මේ ගැටලුවක් නැහැ. මේක ලේසියෙන් අපිට ඇසම්බල් කරගන්න පුළුවන්. ලොකු ගානක් දීලා වෙන කෙනෙක් කරා කරගන්නවට වඩා තමන්ට මේක ලේසියෙන්ම කරගන්න පුළුවන්. මේ තියෙන motherboard එක. මේක තමයි motherboard එක. දැන් මේකේ මේ හැම අපිට මේ USB line ටික මේ විදිහට motherboard එක වෙන වෙනම ගහලා තියෙනවා. ඒකට match වෙන එක තමයි plug කරගන්න තියෙන්නේ. ලොකු කතන්දරයක් නැහැ. ඉතින් ලේසියෙන් මේ විදිහට අපිට කරගන්න පුළුවන්. දැන් මේ PC එක අවුරුදු මම හිතන්නේ 15ක් විතර වෙනවා පරණ. දැන් පාවිච්චි කරේ නැහැ. මේ දාදා නිකන් ෆ්‍රී එකේ ඉන්න ඉඳන් මම මේක මේ පොඩ්ඩක් ක්ලීන් කරලා ගත්තේ. මේ විදිහට අපිට මේ ඊට පස්සේ power button එක මේ විදිහට connect කරගන්න තියෙන මෙතන මේ ඒවට හරියන port එක එතන ගහලා තියෙනවා. අපිට මේ port එක match කරන්න විතරයි තියෙන්නේ. ඔව් ඉතින් මේ විදිහට තමයි ලේසියෙන්ම මේ PC එක assemble කරගන්න තියෙන්නේ. දැන් අපි එතකොට motherboard එක speed එක සහ RAM speed එක තමයි match වෙන්න ඕනේ. ඒ ටික තමයි ඉතින් පොඩ්ඩක් අර ඔය කතන්දරේ තියෙන වැදගත්ම දේ. එහෙම නැත්නම් මේක ලේසියෙන්ම මේ assemble කරගන්න ලේසියි ඉතින්. ඔව් මෙතන මේ ෆොටෝස් වලින් බලා ගන්න බෑ. මේකින් එක ඇසම්බල් කරගද්දි ඇසම්බල් කරගන්න විදිය මේ දෙයෙන් අපිට RAM එක hard drive එක power supply එක ඔය ටික තමයි ඉතින් connect කරගන්න තියෙන්නේ. මේක තමයි housing එක. ඊට පස්සේ අපිට ඉතින් windows. ඔව් ඉතින් අන්තිමට කරන්න තියෙන අපිට operating system එකක් මේකට install කරගන්න එක තමයි තියෙන්නේ.